ඔබ හැම දිනාටම වාසනාවන්ත ජයග්‍රාහී දවසක් වගේම නිදුක්ව නිරෝගීව ධර්මානුකූල ජීවිතයක් ගත කරන්නට නිහතමානී වටපිටාවක් ඔබ සියලුම දෙනාට නිර්මාණය වේවායි වැඩසටහන ආරම්භයේදීම ප්‍රාර්ථනා කරනවා. ජීවිතයේ සැනසුමක් සොයා යන්නට උත්සාහ කරන පින්වත් ඔබ වෙනුවෙන් ලෞකික ජීවිතය ධර්මානුකූලව හසුරුවා ගන්න ආකාරය පැහැදිලි කරමින් වැඩසටහන් මාලාවක් ලෙසට සුපසංජීවිතයේ වැඩසටහන මේ වන විට වසරකට ආසන්න කාලයක් ඔබ වෙනුවෙන් විකාශනය කර හමාරයි. කෙසේ වෙතත් පසුගිය සිකුරාදා දින අපට වැඩසටහන පවත්වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. වප්පුර 15වක පොහෝ දිනය සිකුරාදා දවසට යෙදී තිබුණු නිසා. කෙසේ වෙතත් ඔබගේ ජීවිතය ධර්මයෙන් ස්වයංපෝෂිත කිරීමයි බෞද්ධ මාධ්‍ය ජාලයේගත් සෑම තීරණයකම අන්තර්ගතයේ බවට පත් වුණේ. කෙසේ වෙතත් සතියක් මගහැරුණත් අද දවසේදී සුවිශේෂී මාතෘකාවක් පෙරදරිව ඒ මාතෘකාව පැහැදිලි කරමින් හරවත් දේශනාවක් ඔබ වෙත සමීප කිරීමේ බලාපොරොත්තුවෙන් අද දවසේදීත් සුපුරුදු පරිදි දේශනාව මෙහෙවන්නට බෞද්ධ රූපවාහිනී මැදිරි පරිසරයට වැඩම කරන්නට යෙදුණු බත්තරමුල්ල පන්නිපිටිය පාරේ සිරිසුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජනීය මිරිස්සේ ධම්මික අපේ පින්වත් ස්වාමින් වහන්සේ ඊ타ත්ම ගෞරවයෙන් নমස්කාර පූජා පෙරදරිව වැඩසටහනට පිළිගන්නවා. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සදහවත්නේ අද සුපසංජීවිතයේ වැඩසටහනට දායකත්වය ගනිමින් කටයුතු කරන පින්වත් පිරිස වැඩසටහනට සහභාගී නොවුනත් ඔවුන්ගේ දායකත්වය අප වෙනුවෙන් ලබා දී තිබෙනවා. ඔවුන්ගේ වගේම ලෝකැසි සත්වයාගේම හිතසුව පිණිස මේ සද්ධර්ම දේශනය විකාශනය කරන්නට. ඒ අනුව ඉතාලියේ රෝම නගරයේ පදිංචි ගාමිණී කරුණාසේන පුතුණුවන් ඇතුළු පවුලේ පිරිස විසින් අද දවසේ දායකත්වයේ ගනිමින් කටයුතු කරද්දී ඔවුන්ගේ අරමුණු විදිහට සඳහන් කරලා තිබෙනවා. ඔක්තෝබර් මාස 8 වෙනි දින අභාව ප්‍රාප්ත කැලණිය ගෝනවල බීගම පාරේ වලව්වත්ත අංක 73 දරණ නිවසේහි පදිංචිව සිටි තම දයාබර මෑණියන්ට පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීමට. ඉතින් මේ මෑණියන්ට පරලෝ ජීවිතය සුගතිගාමී කරගන්නටත් ඒ වගේම දායකත්වයේ ගනිමින් කටයුතු කරන පින්වත් පිරිසට ඔවුන්ගේ යහපත් සිතුම් පැතුම් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වන්නටත් මේ කුසල ධර්මයන් හේතු වේවා කියන ප්‍රාර්ථනාවත් ඇතිව වැඩසටහන ඉදිරියට පවත්වාගෙන යන්නට බලාපොරොත්තු වෙනවා. සදහවත්නි අප පසුගිය වැඩසටහනේදී කතා බහ කළා ස්පර්ශය තුළින් ඇතිවන වේදනාව පිළිබඳව. ඉතින් අද දවසේ අප කතා කරන්නට බලාපොරොත්තු වෙනවා ස්පර්ශය තුළින් හටගන්න සුඛ වේදනාව පිළිබඳවත් ඒ වගේම ස්පර්ශය නිසා හටගන්න දුක් වේදනාව කියන මේ කාරණාවන් පිළිබඳව. එහෙමනම් මේ මාතෘකාවට ප්‍රවිෂ්ඨ වෙමින් මේ පිළිබඳව සරල පැහැදිලි කිරීමක් කරන්නට අපේ ගෞරවනීය දේශකයන් වහන්සේට මෙතෙන් සිට ආරාධනා කරනවා. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් දායකත්වයේ උසුලන පින්වත් ඔබ සියලු දෙනාටමත් සුපසංජීවිතයේ සදහම් ධර්ම විවරණ මේ සාකච්ඡාව දේශනාව ශ්‍රවණය කරන ඔබ සියලු දෙනාටමත් ජීවන්ත පුතුණුවන් ඇතුළු බෞද්ධ මාධ්‍ය ජාලයේ පින්වත් අධ්‍යක්ෂක අනුශාසක ස්වාමින් වහන්සේ ඇතුළු සියලු කාර්ය මණ්ඩලයත් නිදුක්ව නිරෝගීව සුවපත්ව සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ හැම සනසිල්ලක් වේවා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස අද දවසේ මේ උතුම් සදහම් විවරණ සාකච්ඡාව දේශනාවත් උපකාරක වේවායි ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. මේ උතුම් දේශනාව ආරම්භ කරන්නට මත්තෙන් පංචශීලයේ පිහිටා සිටීම පිණිස ගෞරවයෙන් තුන් වතාවක් নমස්කාරය කියන්න. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං
ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආමබන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආමවන්තේ සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තිස්සෝ ඉමා භික්ඛවේ වේදනා අනිච්චා සංඛතා පටිච්ච සමුප්පන්නා කය ධම්මා වය ධම්මා විරාග ධම්මා නිරෝධ ධම්මා කතමා තිස්සෝ සුඛා වේදනා දුක්ඛා වේදනා අදුක්ඛම සුඛා වේදනාති සාදු සාදු සදහවත් පින්වත්නි ඔබ සියලු දෙනාටම සියලු සැනසෙල්ලම වේවායි ඊටමත් කරුණාවෙන් පළමු කොට අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා ජීවන්ත පුතුණුවනේ මේ අද දවසේ සඳහම් සාකච්ඡාව දේශනාවට ප්‍රථමයෙන් අපි අදිෂ්ඨාන කළ යුතු ප්‍රාර්ථනා කළ යුතු පුණ්‍ය මහිමයෙන් කුසල ධර්මයන්ගේ අවබෝධයෙන් කළ යුතු යම් යහපත් වූ ක්‍රියාවක් පවතිනවා. එනම් මේ දිනවල අපේ රටේ වේගයෙන් පැතිර පවත්නා ලෝකයේ වේගයෙන් පැතිර පවත්නා මේ කොරෝනා උවදුර මේ වසංගත රෝග අවස්ථාව වෛද්‍ය ප්‍රතිකාර කටයුතු සඵල වෙලා සියලු දෙනාම ඔබ අප හැම දෙනාම දුර්ලභව ලබාගත් මනුෂ්‍ය ජීවිතයෙන් උතුම් ප්‍රයෝජනයක් ලබන්න. ඒ උතුම් ප්‍රයෝජනය සීලේ පිහිටල දැහැමි ජීවිතවල ධර්මානුකූලව බෞද්ධ දර්ශනයට අනුව මේ සසරගත දුකින් අත් මිදෙන්න ධර්මාබෝධය ලැබීම. ඒ වෙනුවෙනුත් ලෞකික වශයෙන් ඔබ යෙහෙන් පෞල් පරිසරය තුළ රට තුළ ලෝකයේ තුළ ජීවිතය පවත්වා ගන්න ගමනේ උතුම්ම ප්‍රයෝජනය නම් ඒ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයට අවශ්‍ය මඟ සකසා ගන්න. ඒ වෙනුවෙන් මේ ජීවිත පවත්වන්න ඔබත් මනාව වූ අවබෝධයෙන් රජයත් සෞඛ්‍ය සේවා අංශත් අනිකුත්
ආරක්ෂක අංශත් ඇතුළු පෙන්වා දෙන මඟ පෙන්වීම අනුව බොහෝම කල්පනාවෙන් කටයුතු කරමින් රෝගයෙන් ආරක්ෂා වෙන්නත් රෝග නිවාරණය පිණිස කටයුතු කරන්නටත් ඉක්මනින්ම රටෙන් ලෝකයෙන් මේ උවදුර තුරන් වී යන්නට අදිෂ්ඨාන ඇති කරගෙන අප විසින් මේ සකස් කරගන්නා වූ කුසල ධර්ම ආධ්‍යාත්මික බලයක් හැටියට එය උපකාරක ධර්මයක් බවට පත් වේවායි පළමු කොට ඉතාමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සාදු. අපි හැමදෙනාම ඒ වෙනුවෙන් ආධ්‍යාත්මික බලයක් ශක්තියක් අදිෂ්ඨානයක් සිතේ දරාගෙන අපි මේ සුපසංජීවිතයේ සදහම් සාකච්ඡා දේශනාව අපි ආරම්භ කරමු. ජීවන්ත පුතුණුවන් සඳහන් කළා වගේ සුපසංජීවිතයේ සද්ධර්ම විවරණ දේශනාවෙන් නිවන අරමුණු කරගෙන ඒ වෙනුවෙන් ආරෂ්ඨාංග මාර්ගය අනුගමනය කරමින් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අපි මග අරමුණු කරගන්නා ගමනේ ඉලක්ක කරගන්නා ගමනේ මේ ලෞකික ජීවිතය යෙහෙන් සැනසෙලිමත් ගත කරන්නට මඟ පෙන්වා දීමක් මේ දේශනාව මේ සාකච්ඡාව ඔස්සේ විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ. අප නිතර සඳහන් කළා වගේ බෞද්ධ පින්වත් හැම දිනාටම හෝ බොහෝ කෙනෙකුට මේ නිවන් මඟ පිළිබඳව යම් වූද දැනුමක් තිබෙනවා. දැන් ඔබට සඳහන් කළොත් ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳව සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා වශයෙන් වැඩි පිරිසකට පාසල් දරුවන්ගේ පටන් වැඩි පිරිසකට කටපාඩමේ තිබෙනවා. මූලික වචනවල තේරුමක් යහපත් වූ දැකීම ඒ වගේම යහපත් වූ සංකල්ප යහපත් වූ වචන මේ ආදී වශයෙන් දැනුමකුත් තිබෙනවා. සමහර කෙනෙකුට අවබෝධයක් ඇති කරගන්නා වූ තැනකට සිත පවත්වන්නත් පුළුවන්. නමුත් හැබෑවටම එය අරමුණු පරිහරණයේදී එනම් ඔබ කියන විදිහට ජීවත් වෙනකොට අර Taman දැනුමෙන් ඇති කරගත්ත මේ දහම් පරියාය කොහොමද ඒකට ලං කරගන්නේ පිළිවෙත් මගට එකතු කරගන්නේ කියන එක පිළිබඳව ඇති හැකියාව දැනුමක් තිබෙනවා මේ දේ කරන්න ඕනේ කියලා. නමුත් ඒ පිළිබඳව ඇති හැකියාව බොහොම අඩු තැනක පවතින බව සියලු දෙනාම නෙමෙයි. නමුත් වැඩි පිරිසකගේ ඒ බව පේන තියෙනවා. ඒ නිසා තමයි බොහෝ කෙනෙක් සියලු දෙනාම නොවේ බොහෝ කෙනෙක් කැමැති අරමුණෙහිම තැදුම්ම ඇලෙනවා. අකමැති අරමුණු වල ගැටෙනවා. එහි ප්‍රතිඵල ඔබ අප දකින්නේ ප්‍රාණඝාත, සොරකම්, කාමීත්‍යාචාර, බොරු කීම්, ඒ වගේම පරුස වචන, ඒ වගේම කේලම්, හිස් වචන ආදී වශයෙන්ුත් ඊළඟට මත් වතුර, මත්ද්‍රව්‍යවලට යොමු වීම ආදී වශයෙන් මතුවෙලා පේන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි සමහර අය නීතිය ඉදිරියේ, සමාජයේ ඉදිරියේ, පෞල් පරිසරයේ ඉදිරියේ වරදකරුවෝ වෙන්නේ නැහැ. ඒ කිව්වේ ප්‍රාණඝාත කරන්නේ, ගහ බැන ගන්න යන්නේ නැහැ, වචනයෙන් සඳු දබර වෙන්න යන්නේ නැහැ. එහෙම වෙන්න පුළුවන්. නමුත් හිත තුලින් අනිත් අයට ඊර්ෂ්‍යා කරන, අනුන්ගේ සැපතට අකමැති වන, අනුන් පහත් කොට සලකන, සියුම් ලෙස හෝ ඊර්ෂ්‍යාව දක්වන, Tamanට නැති දෙයක් අනුත් අයට ලැබෙනවට අකමැති ආදී වශයෙන් හිතලා බලන්න. සමහර විටක මේ දහන් දැනුම තිබෙනවා කියන පිරිස අතරත් ඒ සියුම්ව පැන නැගෙන බව පේන්න තියෙනවා. එහිදී ලෞකික වශයෙන් ඔවුන් මානසිකව ලොකු පීඩාවක සිටින්නේ. ධර්මයේ සඳහන් කරන සවිඝාතං ස උපායාසං සප්‍රිලාහං. කායික වශයෙන්ුත් මානසික වශයෙන්ුත් ව්‍යාකූල තත්ත්වය, ඒ වගේම පිච්චෙන දැවෙන ස්වභාවයක පසු වෙනවා. එහි ප්‍රතිඵලය ඔවුන්ටම හිතන කියන කරන දෙෙහි යහපත් වූ බවක් නැති බව Tamanට වැටහෙන පටන් ගන්නවා. ඊළඟට පරිසරය තුලම සමහර අයට එළියට පෙන්වුවේ නැති වුණාට, එළියට කතා කළ කෑ ගහලා කිව්වේ නැති වුණාට, ඔබ කියන විදියට ඇඳලා පැළඳලා කියන තරම් වරදක් නැහැ ජීවත් වෙනවා කියලා කිව්වට අභ්‍යන්තරය තුල, පෞල් පරිසරය තුල, එකට වාසය කරන අය තුල, එක වහලක් යට සිටින අය, එක ස්ථානයක් තුල සිටින අය අවංකවම ඔවුන්ගෙන් අහලා බැලුවොත් ඔව් ඉතින් ඉන්නව තමයි, ජීවත් වෙනවා තමයි. රටට ලෝකෙට කෑ ගහලා කිව්වේ නැති වුණාට මගේ හිතේ ඒ තරම් හැබෑ සතුටක් නැහැ. සමහර අවස්ථාවන් වලදී වෙන කරගන්න දෙයක් නැහැ. මම ඒ නිසා මේ ටික කරනවා කියන අදහසේ සිටිනවා. සමහරු හිතන්නේ
මම දැන් ඉතින් ජීවිතයක් පටන් අරන් තියෙනවා. මේ දේ කරගෙන තියනවා. දැන් එක්ක රැකියාව, එක්ක වෘත්තිය, නැත්තම් පිරිස මං ගැන හිතාගෙන ඉන්න විදිය. දැන් මේ දේවල් එකපාරට දාලා යන්නත් බෑ. අත්තරින්නත් බෑ. වෙන කල යුතු දෙයක්වත් නැහැ. ඒ නිසා කොහොම හරි මේව දරාගෙන මට ඉන්න සිද්ධ වෙලා තියෙනවා. වෙන මොනවද කරන්නේ? දැන් ඔය ඔත්තන සිටීමෙන් එකක් දුර්ලභව ලබාගත මනුෂ්‍ය ජීවිතය ගත වෙන හැම මොහොතක් පාසාම හිත හොඳින් නෙමේ සිටින්නේ. මේ සරල වචනේ හිත හොඳින් නෙමේ කියන එක එය මානසික වශයෙන් ගත්තොත් මහා අකුසල සිතක්, චිත්ත වීතිය සකස් වීමක් වෙනවා. ඒක අර භවාංග චලනීය වෙලා ඡේදනීය වෙලා ඊළඟට පංචද්වාරජ්ජන හිත, මනෝද්වාරජ්ජන හිත, සම්පටිච්ඡන සම්තිර්ණ වොත්තපන ආදී වශයෙන් ජවන්සිත, තදාලම්බන, භවාංග කියන මේ විදියට සිත් පරම්පරාව සකස් වෙනකොට අර වෙන කරන්න දෙයක් නැතිකමට මේ ඉන්නේ. හිතේ සතුටින් නෙමෙයි ඉන්නේ. රට ලෝකයා ඉදිරිය හඬල වැළපෙන එකේ තේරුමක් නැති නිසා මම මේ විදියට කටයුතු කරනවා කියලා කියන තැනින් අභ්‍යන්තරය තුල, ආධ්‍යාත්මය තුල අර කුසල හිත, මහා කුසල සිතක්, මහා අකුසල සිතක්, මහා කුසල සිත නෙමෙයි මහා අකුසල සිතක් එක සකස් වෙනවා. ඒ අකුසල සිත මෙලෝ වශයෙන්ම නොදැනුවත්වම ඔබට පේන්නේ දුක්ඛ දෝමනස හැටියට. හැබැයි ඒ තුල ලෝභ දෝෂ මෝහ වශයෙන් බලවත් වූ අකුසල කන්දක්. ඒක ලෙහෙසියෙන් නැවත හදාගන්න බැරි තරමට සකස් වෙනවා. පින්වත්නි, දැන් ওই පාරමී ධර්ම සම්පූර්ණ කරන්න කියන්නේ ඇයි? දාන සීල නෙක්ඛම්ම ප්‍රඥා වීරය කන්ති සත්‍ය අදිෂ්ඨාන මෛත්‍රී උපේක්ඛා කියන මේ දස පාරමී ධර්ම සම්පූර්ණ කරන්න කියන්නේ ඔන්නෝයි මහ අකුසල කන්ද සොලවල ගලවල කඩල බිඳල දියාරු කරලා නැති කළ දාන්න. ඒක ලෙහෙසියෙන් පහසු නැති නිසා තමයි දාන සීල නෙක්ඛම්ම ආදී මේ පාරමී ගුණ සමතින්සත් සමාන 30 ආකාරයකට පාරමී උපපාරමී පරමත්ත පාරමී වශයෙන් දන් දෙීමේනේ නම් දාන පාරමිතාවේ නම් බාහිර වස්තු දෙනව, ශරීර අංග ආදී වශයෙන් දෙනව, ඇස්මස් හිස්ලේ ආදී වශයෙන් වර්තමානයෙන් ඇස්න් වකුගඩු ආදී ලේ ආදී වශයෙන් ජීවිතේ පවා පරිත්‍යාග කරනවා. අර එතෙන්ට අර මහා කන්දක් වගේ ගොඩ ගැහිලා තියෙන කෙලෙස්, ආශ්‍රව, අකුසල ශක්තිය ඒව කඩලා බිඳලා බැහැර කරලා අවබෝධයෙන් තුනී කරලා දියාරු කරලා නැති කරලා දාන්න අවශ්‍ය පරිසරය තමයි සකස් කරගන්නේ. හැබැයි අපි දැනුමින් දාන සීල නෙක්ඛම්ම ප්‍රඥා ආදී පාරමී ධර්ම සම්පූර්ණ කරනවා කියන හැඟීම තිබුණත් හැබැයි අනෝබෝධය නිසා අර ඇලීම් බැඳීම් ගැටීම් නිසා තමා තුළ ආධ්‍යාත්මික වශයෙන් මතකනේ මම මුලින් සඳහන් කළා. සමහරට ඔබ රටට ලෝකෙට කියන්නේ අනිත් අයට පේන්නෙත් නැහැ. සමහරට පේන්නේ ඔබ හොඳට ඇඳලා පැළඳිනවා, hina වෙලා ඉන්නවා, සමාජ යුතුයකම් කරනවා. ඒ වුණාට ආධ්‍යාත්මික වශයෙන් තමා තුළ මේවා ගොඩ නැගිලා අර පුරණ ලද සම්පූර්ණ කරන ද පාරමී ගුණ වලින් ලබන ප්‍රතිඵලය චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස මද වෙනවා. මොකද අභ්‍යන්තරයේ තුල ආධ්‍යාත්මිකයේ තුල මේවා ගොඩ ගැහෙන නිසා ඔබම නෝනින් හිතලා බලන ටික වෙලාවක් මේ පවසනදී මෙන්න මේ නිසා තමයි මේ සුපසං ජීවිතය සද්ධර්ම විවරණ වැඩසටහන ඔස්සේ මේ දේශනාව ඔස්සේ මම ඔබේ හිතට කතා කරන්නේ. ඒකයි මේ සාකච්ඡා කියන වචනේ පාවිච්චි කරන්නේ. ඔබට හිතන්න, ඔබට හිතින් කතා කරගන්න, Tamanටම කතා කරගන්න. ඔබට අවස්ථාව සලසලා දෙනවා. ඒකයි සාකච්ඡාව කියන වචනේ මෙතෙන්දි මේ දේශනාවේ අපි පාවිච්චි කරන්නේ. ඒ නිසා ඔබ කියන විදියට අපි අපටම කියා ගන්න විදියට දන් දෙනවා, පින්කම් කරනවා, දාන සීල භාවනාදී පින්කම් හොඳ දේවල් සිද්ධ කරනවා. හැබැයි ධර්මාබෝධයට අවශ්‍ය ලෞකික ජීවිතයේ මේ අරමුණු පරිහරණය කරනකොට එයට මුහුණ දෙන ආකාරය භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ අයුරින් ඒ පරම සත්‍ය ආර්ය පරිශ්‍රණයේ ප්‍රතිඵලය හැටියට චතුරාර්ය සත්‍ය ධර්මයේ තමයි ඒ උත්තරීතර ඵලය. ඒ මුල් කරගෙන දේශනා කළ ආර්ය පරිශ්‍රණයේ ප්‍රතිඵලය අනුව අපි කටයුතු කළ යුතු වෙනවා. ඒ හැබැයි අවබෝධයෙන් අපි දැනගත්තේ නැත්නම්, දැකගත්තේ නැත්නම්, පිළිවෙත් මාර්ගයට බැසගත්තේ නැත්නම් කොතනක හෝ අපිට යම් වූද paluddක් ඇති වෙනවා. අවසානයේ මෙහෙම ගිහිල්ලා මරණ මංචකයේදී හරි මතකයට නැගුණොත් මොකද්ද සිද්ධ වෙන්නේ? ඒව හිතේ අපි හිතාගෙන ඉන්නේ හිම දෙයක් නැහැ කියලා. හැබැයි අනෝබෝධයෙන් අපි ඒව යටපත් කරගෙන, තද කරගෙන, සංගවගෙන
අර රටට ලෝකෙට පේන්නේ නැති වෙන අඬන්නේ නැහැ වැළපෙන්නේ නැහැ කියලා හිතාගෙන හිටියට ඒ දේවල් මතුවෙන්න පුළුවන්. මොකද අපි මොලේ අක්‍රිය වෙනකොට අසරණ වෙනකොට අභාවිත හිත තුලින් අර තද ඇලීම් බැඳීම් ගැටීම් මතුවෙන්න පුළුවන්. ඒ වගේම වර්තමාන කාලය තුල මොලේ ඇතිවන අක්‍රිය වීම, ස්නායු රෝග ආදී වශයෙන් බරපතල ලෙඩ දුක් ඉදිරියේදී පවා පරමාර්ථ ධර්ම වශයෙන් හිත පුරුදුකට නැතිනම් අර අකුසල ධර්ම මතුවෙලා මහත් වූ විපත් ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා දුර්ලභව ලබාගත් මනුස්ස ජීවිතය සුපසන්ව ගත කරන්න හැබැයිම අවබෝධයක් ලබා ගැනීම අවශ්‍යයි. දැන් මේ අපට සතියකින් ගිය සතිය ඔබව මුණ ගැහෙන්න බැරි වුණා. මේ ජීවන්ත පුතා සඳහන් කළා වගේ 15ක පොහොය දිනේ ඉදිලා තිබුණා. නමුත් එය තවදුරටත් අපි පසුගිය කාලය තුල සාකච්ඡා කළ මේ ලෞකික වස්තුන් නිවන අරමුණු කරගෙන සසරේ ඇති භයානක බව තේරුම් අරගෙන සතර පායෙන් නිදහස් වෙලා සෝවාන් ආදී මාර්ග ඵලාබෝධයේ ඔසේ ගමන ආරම්භ කරන්න. එහෙත් මේ මොහොතේ ජීවත් වෙන්න. පවත්තන ජීවිතය තුළ සන්තුෂ්ටිය ලබන්න. ඔබට ඒ මඟ පෙන්වා දෙන්නටයි මේ බලාපොරොත්තු වෙන්නේ. පසුගිය අවස්ථා කීපෙදීම අපි සාකච්ඡා කළේ වේදනාව පිළිබඳව. පස්ස පච්චා වේදනා. ස්පර්ශයෙන් වේදනාව සකස් වෙන ආකාරය. එතකොට චක්කු සම්පස්සජා වේදනා මතකයිනේ. බලන්න ඔබ හිතේ මෙනෙහි කරන්න. චක්කු සම්පස්සජා වේදනා. ඊළඟට සෝත සම්පස්සජා වේදනා. ඊළඟට ගාහන සම්පස්සජා වේදනා. ඊළඟට જીවහා සම්පස්සජා වේදනා. ඊළඟට කාය සම්පස්සජා වේදනා. අවසානයේ මනෝ සම්පස්සජා වේදනා. මා ඔබ දැන් අරගෙන යන්නේ ඔබටත් අහගෙන ඉන්න ඔබටත් හිතින් එය පෙළ ගැස්සුවට පස්සේ එය අර භාවිත බහුලීකත බවට පත් වෙනවා. එතකොට දතා වචසා ಪರಿචිතා මනසානුපෙක්කිතා දිට්ඨිය සුප්පටිවිද්දා වෙනවා. අහපු දේ හොඳින් මතක තියාගෙන වචනිනුත් පවසල නැවත නැවත මෙනෙහි කළ දිට්ඨිය සුප්පටිවිද්දා. සම්මා ප්‍රඥාවට මාර්ගය හදා ගන්න පුළුවන්. ඒ කිවි මේ සත්කාය දිට්ඨිය ස්කන්ධ පංචකෙහි මමයේ මාගේය මගේ ආත්මය කියලා ගත්ත උපාදාන ස්වභාවය බැහැර කළා අනිච්ච දුක්ඛ අනාත්ත කියන තිලක්කන ධර්මයට යටත් කොට දැකලා කර්ම සකස් නොවන තැනකට අපනිහිත අනිමිත්ත අපනිහිත ශුන්්‍යත කියන ත්‍රිමෝක්ෂ කියන නිවන් මාර්ගට උපකාර වන තැනට හදා ගන්න පුළුවන්. මොනවද වචන තුන? අනිමිත්ත අපනිහිත ශුන්්‍යත කියන මේ අවස්ථා තුන. අනිච්ච දුක්ඛ අනාත්ත කියන තිලක්කන ධර්මය වඩාගන්නේ ඒ අවස්ථාව. අන්න ඒට තමයි ඔබ දැන් මේ කැඳවගෙන ආවේ. දැන් අපි බලමු ලෞකික වස්තු නිවනයි අරමුණු කරන්නේ. චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය. ආරියෂ්ඨාංග මාර්ගය අනුගමනය කරමින් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය. ඒ අවබෝධය තමයි කෙලවර නිවන හැටියට අපි පర్యాయ වචනය පාවිච්චි කරන්නේ. දැන් ආරියෂ්ඨාංග මාර්ගය අනුගමනය කරනකොට සම්මා දිට්ඨිය තුල කම්මස්සකතා සම්මා දිට්ඨියයි ඊළඟට විපස්සනා හේවත් චතුසත්‍ය සම්මාදිට්ඨියයි තියෙනවා. ඒ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය කියනකොට ඒ ආරෂ්ඨාංග මාර්ගයේ ඒක මතුවෙනවා. කම්මස්සකතා සම්මාදිට්ඨිය කිව්වේ කර්මානුරූපව මේ භවය සකස් වෙනවා කියන එකයි. කත්තු කම්මතා කුසල ඡන්දය එතකොට ඇති කරගන්න පුළුවන්. කුසල් දහම් සිදු කරනවා. ඒ කුසල් දහම් සිදු කරනකොට ලෝභ දෝෂ මොහ සංසිඳනවා. අන්නේ සංසිඳීම ඔස්සේ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයට මඟ සැලසෙනවා. එතන සඳහන් කරන යථා භූතං පජානාති. තතු තතු ආකාරයෙන් දැක ගන්නවා. ඒ කිව්වේ යථා ස්වභාවයේ නුවණින් දැක ගන්නවා. මොකක්ද ඔබට තියෙන අවබෝධය? මෙනෙහි කරන්න මම තප්පර කීපයක් දෙන්නේ. තතු තතු ආකාරයෙන් දකිනවා. මෙනෙහි කරනවා. කුමක් කෙරෙහිද? මේ ස්කන්ධ පංචකය කෙරෙහි. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකයේහි තතු තතු ආකාරයෙන් දකිනවා. යථා ස්වභාවයේ නුවණින් දකිනවා. දැන් ඔබට උදාහරණයක් මම පෙන්නලා දෙන්නම්. බලන්න ඔබට මතකයේ තියෙද කියලා. දැන් ඔබ වැඩි පිරිසක් මේ දේශනා ශ්‍රවණය කරන පරමාර්ථ ධර්ම වස්තෙන් නිවන අරමුණු කරගෙන ශ්‍රවණය කරන ඔබ වැඩි පිරිසකට මේ අවබෝධය තියෙනවා. බලන්න මතකද කියලා. පේන පින්ඩූපම සූත්‍රය තුල ඔබ දැක්ක ආකාරය බලන්න මතක ඇති. හිතලා බලන්න. පේන පින්ඩූපමං රූපං වේදනා බුබ්බුලූපමා මරීචිකූපමා සංඥා සංඛාරා කදලූපමා මායුපමංච විඥානං දීපිතා දිච්ඡ බන්දුනා. මතකද?
රූපය පෙන පිඬුවකි, වේදනාව දිය බිබුලකි, සංඥාව මිරිඟුවකි, සංඛාර කදලූපම අරටුවක් නැති කෙසෙල් කඳකි, මායුපමංච විඥාන විඥාණය මායාවකි. භාග්‍යවතුන් වහන්සේ මනාකොට දේශනා කළා. දැන් ඔබ තතු ආකාරයෙන් දකින්න. යතහා භූතං පජානාති. තතු යතහා භූතං යම්සේ පවත්නේද ඒ ආකාරයෙන්ම පජානාති කියවතන දැක ගන්නවා. දැක්ක ගන්නෝ දැන ගන්නෝ විදර්ශනා නුවණින්. අනිච්ච දුක්ඛ අනත්තනං වූ තිලක්කන ධර්මයට යටත් කොට දකින නුවණින් ඔබ අවබෝධ කරගන්නවා කියන තැනයි. අන්න එතෙන්ට එන්න තරම් හැකියාවක් තිබෙන්න ඕන ස්කන්ධ පංචකේ අනිච්ච දුක්ඛ අනත්ත තිලක්කන ධර්මයට යටත් කොට දකින්න. මේ අවබෝධය ඔබට සකසා ගැනීම අවශ්‍යයි. දැන් අපි අර මූලට නැවතත් යනවා. චක්කු සම්පස්සජා වේදනා. ඇසෙහි රූපය සකස් වෙනකොට චක්කු විඥාණය මතුවෙලා හඳුන ගන්නවා. තින්නම් සංගති පස්සෝ ඒ තුනේහි එකතුවෙන් ස්පර්ශය සකස් වෙනවා. ස්පර්ශයෙන් පස්සපච්චා වේදනා. වේදනාව සකස් වෙනවා. ඒ වේදනාව දැන් පසුගිය අප මේ සාකච්ඡා කීපෙදීම නිතර සාකච්ඡා කළ සඳහන් කළා. විවිධ දේශනා විවිධ සාකච්ඡා ඔබ වැඩි පිරිසක්. මෙවැනි දේශනා ශ්‍රවණය කරන ඔබ වැඩි පිරිසකට ඒ අවබෝධය තියෙනවා. ඒ ශ්‍රවණය කළ දැන් ඔබට හැඟීම තිබෙනවා. ඒ පස්සපච්චා වේදනා කියන තැන ප්‍රබල තැනක්. මෙතෙන්ට එනකොට විදර්ශනා වශයෙන් පරමාර්ථ වශයෙන් ඔබ භාවිත සේවිත සේවනය කරන ලද භාවිත බහුලීකත පුරුදු කරන ලද මනාකොට පුරුදු කරන ලද ස්වභාවයක් ඔබට තිබුණා. අර පස්සපච්චා වේදනා කියන තැන ඔබ සම්මුතිය තුල ඉස්සෙල්ලා හඳුනා ගන්නවා. සැපයි දුකයි මධ්‍යස්ථයි කියලා. හැබැයි පරමාර්ථ ධර්ම වශයෙන් ඔබ සේවනය කළ පුරුදු කළ වඩා පුරුදු කළ තිබෙනවා නම් සුඛ වේදනාව ඔබ දකින්නේ ඒක දුකක් හැටියට. සුඛ වේදනා දුක. දැන් ඒ කිව්වේ දැන් පොඩ්ඩක් හිතලා බලන්න ටිකක් හිතලා බලන්න. එහෙම ඇහෙනකොටම දැන් මේ පරමාර්ථ ධර්මයේ පිළිබඳව පිළිවෙලින් ඔබ හිත පුරුදු කොට නැතිනම් සාමාන්‍ය කෙනෙකුට ඇහුනොත් එහෙම මේ මොකද්ද මේ දේශනා කරන්නේ කියන්නේ? සුඛ වේදනා දුකක් හැටියට කියන්නේ. එහෙනම් ඉතින් සැප ලබන්න ඕනේ නෑනේ. ඉතින් මොනවද මේ සැප කියලා හොයාගෙන යන්නේ? සැප කියලා හොයන ගමන්ම දුක කියලා කියනවා. මොකද්ද ඔය කතාවේ තේරුම කියලා අහන්න පුළුවන්. දැන් පරම සත්‍යනේ මේ දේශනා කරන්නේ. සුඛයෙන් බැහැර කරන්නේ නෑ. දැන් ඔබේ මේ ගත කරන ලෞකික ජීවිතය තුළ හැබෑ සතුට දෙන්න මේ හදන්නේ. දැන් ඔබ සුඛ කියලා හිතන තැනක් ගමු අපි. හා සංයෝගා වියෝගන්තා. හැම හමුවීමක්ම වෙන්වීමකින් කෙලවර වෙනවා. ඉතින් හමුවීම ඔබට සැපතක්. ප්‍රිය වස්තුවක්, ප්‍රිය කෙනෙක්. ප්‍රිය කෙනෙක් කියනකොටම දෙමෝපියෝ, දරුවෝ, ස්වාමියා, බින්ද, සොහිරු, සොහිරියන්, කල්යාණ මන්තෝ, යහපත් මිනිස්සු ආදී වශයෙන් දකින්න ප්‍රියයි. එතකොට එතන සුඛ වේදනාව. දැන් ඔබට මොකද්ද මේ එතකොට සඳහන් කරන්නේ දුකක් හැටියට දකින්න කියලා? නෑ. ඒ සම්මුතිය තුළ ඔබ ජීවත් වෙන්නේ. සීලයේ පිහිටලා ධර්මානුකූලව යහපත් ලෙස ඔබට මේ පුද්ගලයෙක් හෝ වස්තුවකගේ හමු වීම. අර වචන ටික මතකයිනේ. යහපත් ලෙස, නිවැරදි ලෙස, ධර්මානුකූලව යෙහෙ. නැත්තම් පුද්ගලයෝ වෙන්න පුළුවන්, වස්තු වෙන්න පුළුවන් වැරදි විදියට. අධර්මයෙන් නපුරු විදියට, හොර රහසේ ආදී වශයෙන් වැරදි ආකාරයෙන් මුණ ගැහෙන්න පුළුවන්. එකතු වෙන්න පුළුවන්, එකතු කරගන්නත් පුළුවන්. පුද්ගලයොත් පුළුවන් එහෙම එකතු කරගන්න එකතු වෙන්න. වස්තුවනුත් එකතු කරගන්න හොයන්න පුළුවන්. ඒ නිසා එතනින් බැහැර වෙලා සම්මුතිය තුල ඔබ දැන් හමු වීම සැපතක්ය. ඔබ වගේ කෙනෙක් මගේ ජීවිතයේ මුණ ගැහිම ගැන සතුටක්. මේ වගේ වස්තුවක් දැන් අර ජීවන්ත පුතේ ධර්මයේ කියන සැප හතරක් හිතන්න කියලා. අත්ති සුඛ, භෝග සුඛ, අනන සුඛ, අනවජ්‍ය සුඛ කියලා. එතින් ඉතින් ගේදර, ධන දහන්න වස්තු ලෞකික ජීවිතවල මේවනේ ඔබ සැප කියලා හිතන්නේ. සම්මත ලෝකයේ තුල වැඩි පිරිසක් ඉතින් සැප කියලා හිතන්නේ ඉගෙන කියාගෙන රැකියාවක් කළා තමා හොඳින් ජීවත් වෙලා ගේදොර හදාගෙන ඔබ කැමති නම් ඒ ගෘහස්ත ජීවිතවල සිද්ධ වෙන දේනේ ලෝකයේ පැවතුනේත් එහෙමනේ ආවා විවාහ සිද්ධ කළා දරුවෝ ලබලා මේ විදියට පාත්තනේ කත්ති සුඛ භෝග සුඛ හරි හම්බ කරගත් දේ පරිහරණය කරන අනන සුඛ ණය නැහැ කියන තැනක ජීවිතේ පාත්තනවා අනවජ්‍ය සුඛ මගේ ජීවිතේ ධර්මානුකූලයි නිවරදී අවංකවම හිතලා බැලුවත් Tamanට දැනෙනවා. සමහර කෙනෙක් වැරදි කියලා කියන්න පුළුවන්. හැබැයි නුවණින් ඔබ යෝනිසෝ මනසිකාරයෙන් බැලුවොත් මේ කියන දේ ඇත්තද කියලා අඩුවක් තියෙනම් හදා ගන්නවා. හැබැයි Tamanට දැනව නම් අවංකවම
මම නිවැරදියි කියලා. පෘථග්ජන කෙනෙක් හැටියට උනත් අඩුවක් පාඩුවක් වෙන්න ගියත් ඒ බව සිහියෙන් දැක්ක වෙලාවෙම මම ඒක නිවැරදි කරගත්ත කියලා දැනෙනවා නම් ඔබ සැනසෙලියි. ඔබට යහපතක්. අනිත් අය සමහරට මොනව කිව්වත් නිවැරදියි කියලා පෙන්වලා දෙන්න පුළුවන්. මුළු ලෝකෙම හදන්න බැහැනේ. හැබැයි අපිට අවශ්‍ය තැන හිතේ පටිගයක් ගැටීමකින් තරහවකින් තොරව කියලා දෙන්න පුළුවන්. එච්චරයි. ඒ තරහ වෛරය අපේ හිත තුළට ගත යුතු නෑ. හොඳයි. මේ සැපයි කියලා කියන දේ සම්මුතිය තුළ ඒ ආකාරයෙන් ඔබ සැප පරිහරණය කරනවා. දැන් අර යෙහෙන් ධර්මානුකූලව හොඳින් නිවැරදි ලෙස කියන තැන්වල ඔබ පස්පව් දස කුසල් යොමු වෙන තැනකට නෑ. ඊර්ෂ්‍යාව ඇත්තෙත් නෑ. වෛර කරන්නේත් නෑ. අන් අයට ලැබෙනකොට මට නැති දෙයක් කියලා කේන්තියක් අමනාපයක් ඇති කරගන්නෙත් නෑ. Tamanට නැති දෙයක් අනිත්යට ලැබෙනකොට ඊර්ෂ්‍යා කරන්න යන්නෙත් නෑ. තණ්හා මදමාන දිට්ටි ප්‍රපංච බලවත් ලෙස පාත ගන්න යන්නෙත් නෑ. දැන් ඔබ සැපයි. ඔබ සම්මුතිය තුල එහෙත් දැන් ඔබට මොකද්ද හිතෙන්නේ? එහෙත් අර යතහ භූතම් පජානාති කියප තතු ආකාරයෙන් දකිනකොට මතකන්නේ රූපය පෙන පිඬුවකි, වේදනාව දිය බිබුලකි, සංඥාව මිරුඟුවකි, සංඛාරය අරටුවක් නැති කෙසෙල් කඳකි, විඥානීය මායාවකි. අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කණයට යටත්. දැන් ඒ අවබෝධයත් එක්ක දැන් මේ සැප සම්මුතිය තුළ පරිහරණය කරනවා. එහෙත් හේතුන් ප්‍රත්‍ය කරගත්ත ප්‍රත්‍ය කරගෙන සකස් වෙන යම් ඵලයක් විපාකයක් වේද ඒ හේතුන්ගේ විසිර යාමෙන් ඒ ඵලයේ විපාකේ නැතිවන්නේ. එහෙමනම් මේ සැපයි කියලා හමු වීම පුද්ගලයෝ වශයෙන් වස්තු වශයෙන් එකතු වීම හමු වීම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුනේ. හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. මමද ඔබද මේ හමු වීම. ඔබ එහෙම හිතන්නේ? මමද ඔබද? දෙමෝපිය දරුවා හරි ස්වාමි භාර්යාව හෝ සොහිරු සොහිරියන් හෝ කල්යාණවන්තයෝ ආදි වශයෙන් හිතන්නේ මමද ඔබද? දැන් හමු වෙලා තියෙනවා. නිවැරදි ලෙස හමු වෙලා තියෙන්නේ. ඒක සැනසෙල්ල සතුට. එනමුත් පඨවි ආදී හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු සම්මුති මම නම් වූ මේ රූපස්කන්ධය ඒට සකස් වෙච්චි ජීවිතය කියන තැනට වේදනා සංඥා සංකාර විඥාන කියන. එහෙමනම් මේ ස්කන්ධ පංචකයම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණා වගේම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. එතකොට මම කියන තැන පුතේ දැන් මේ දවස්වල කොරෝනා උදරත් එක්ක බලන්න. හිතලා බලන්න. දැන් අපි කොච්චර සැපයි කියලා හිතුවත්. දැන් අපි කවුරුවක් ගැන සඳහන් කළන්නේ නැහැ. නමුත් තේරුම් ගන්න ඕන නිසා සඳහන් කරමු. ලෝකේම වෛද්‍ය විද්‍යාවයි හා සියලුම පහසුකම් තියෙන ප්‍රධානම රටක් හැටියට මේ දිනවලත් වැඩිපුර කතා කරන රටක් ගැන ලෝකේ ප්‍රබල ලෙස හිතන්න. එහි ප්‍රධාන අයටත් අවසානයේ මේ උවදුර ලෙඩ දුක් වැළඳෙනකොට හැදෙනකොට මොකද උනේ? මම මේ දෙයිද? මට කරදරයක් වෙයිද? හිතලා බලන්න. දැන් ওই සැපයි කියලා කියපු දේ නැවුද අහස් යාත්‍රාද අභ්‍යාකාශයේ තරණය කළා සඳු තරණයද දැන් අලුත්ම වශයෙන් ග්‍රහලෝක තරණය කරන්න පුළුවන්කමද ඔය කී නොකී සම්මුති වෛද්‍ය විද්‍යාව හා වර්තමාන විද්‍යාත්මක ලෝකයේ තුල සියල්ල ලැබුවාය කියන අපිට සියල්ල පුළුවන්ය හැකිය කියන එතනත් මොකද වුනේ? මේ රෝ දුක් ඉදිරියේ අසරණ වුණානේ. දැන් බලන්න. එතකොට මේක අපි සාමාන්‍ය වශයෙන් කියන තැනක අපි යමක් නිසි ආහාරයක් ඇඳුමක් පැළඳුමක් ඉන්න හිටින බේත් හේතක් නැතයි කියලා ජීවත් වෙන කෙනෙකුටත් සියල්ල තිබේය පවතිය කියන අයටත් එක වගේමනේ. මේ කයට මේ ශරීරයට මේ දේ බලපාන. හිතලා බලන්න. එතකොට මේ හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු මිස්කන්ධ පංචකය දැන් සම්මුති මම ගන්න හේතු ප්‍රත්‍යයන්ගේ විසිර යම යන. එතකොට දැන් මම සැපයි කියප එක මට සැපතක්ද? ලෝකේ භෞතික වස්තු මොනවා සියල්ල තියෙනවා කිව්වත් මේ කියන සියලු වෛද්‍ය විද්‍යාවේ සියලු පහසුකම් තියෙනවා කිව්වත් තවම බෙහෙතක් හරියට හොයනවා. නමුත් හරියට තවම බෙහෙතක් ස්ථිර ලෙස හොයාගන්න බැරුව අසරණ වෙලා ඉන්නකොට දැන් ඒක දුකක්නේ. දැන් එතකොට මමත් එහෙමනම් ඔබත් එහෙමනම් අපි සියලු දෙනාම ඒ ස්වභාවයේ නේද කියලා මේ අවබෝධය. දැන් එතකොට ඔබට මේ වගේ අදහසක් එනවද ජීවන්ත පුතේ? ඔව් ඉතින් ඔය කියන දේ අපිට තේරෙනවා. ඒ වුණාට ඔය ගැන හිතා මොකටද දුක් වෙන්නේ? ඒක ආපු දෙයක්. එතකොට බලාගනිමු. අපි ඒ නිසා ඉන්නකම් මොන හරි කළ සතුටින් ඉඳිමු. ලෙඩ වෙනකොට ලෙඩ වෙයි. නැත්තම් ඒක වෙන දෙයක් බලමු. ওই විදියට අදහසක් ගන්නවද? මොකද ඔබේ හිත රිදෙන්න එපා. එහෙම යත් ඉන්නවනේ.
ඔයව ගැන හිතා මේ තියෙන සැප අමතක කළ දුක් වෙන්න ඕනේ. අපි මේ මොහොතේ කාලා බීලා තියෙන දෙයක් හැට අපි සතුටින් ඉඳිමු කියලා ඔබ හිතන්න පුළුවන්. ඔව්. නමුත් ඒක හැබෑම සතුටද. දැන් අපි මේ ඔබට ආරාධනා කරන්නේ පරම සන්තුෂ්ටියක් ගැන. සැපයි කියලා අල්ලගත්ත දේ වෙනස් වෙනකොට හිතෙන් හෝ හඬලා වැළපිලා දුක් වෙලා අර ජීවිත කාලයේ බොහෝ ලබාගත දේ නැති කරගෙන දුකෙන්ම පසු වෙලා තමනුත් තමන්ට විපත් කරගෙන අන් අයටත් විපත් කළ මරණින් මතු සතර පායට ඇද වැටෙන දුකකටමපත් වෙන තැන බැහැර කරලා පරම සන්තුෂ්ටිය නිවන අරමුණු කරගෙන නිබ්බානම් පරමංසුක නිවන තමයි උතුම්ම සැපත. අන්න ඒ අරමුණු කරගෙන ඔබට මාර්ගය පෙන්ලා දෙන්න. දැන් හැබැයි අවබෝධයක් පරමාර්ථ වශයෙන් අපි දැකගත්තම සැප කියන වේදනාව තුළ මේ දුක්ඛ ස්වභාවයක් පවතිනවා කියලා අවබෝධය ඇති කරගත්තට පස්සේ ඔබේ සැප නැති වෙන්නේ. දැන් අපි ගින්දරෙන් කොච්චර පාවිච්චි කරනවද? අපිට පුතේ විදුලිය ගින්දර නැතුව බෑනේ. ගින්දර අවශ්‍යයිනේ. ඉතින් දැන් ගින්දර පිච්චෙන බවක් දන්නවා. විනාශ වෙන බවක් දන්නවා. මහ විපතක් කරන්න පුළුවන් කමක් දන්නවා. නැත්නම් හැම ගෙදරකම ගින්දර තියෙනවා. ගින්දර නැතුව ජීවත් වෙන්න අපහසු වෙන්න පුළුවන්. ඒ ප්‍රයෝජනට ගන්න ඕනේ. මේ ලෝකයේ ආරම්භ වෙච්ච කාලෙත් අපි අහලා තියෙන්නේ එහෙමනේ. ගල් කෑලි දෙකක් හරි වියලි දඬු දෙකක් හරි එකට අතුල්ලලා ගින්දර හොයාගත්ත කියලානේ. ඉතින් ඒක අවශ්‍යයි. හැබැයි එකෙන් අදහස් කරනවද ගින්දර විපතක් කියලා හඬ ඉන්නවා කියලා? නැහැ. පරිස්සමෙන් පාවිච්චි කරනවා. මුහුණ දෙනවා. යහපත් වූ දෙයක් ඕනනම් වෙනස් වෙනකොට හඬන්න වැළපෙන්නේ නැතුව දැන් ලෙඩ වෙනකොට ගිලන් වීමෙන් නොගිලන් වෙන්න අවශ්‍ය පරිසරය සකස් කරගන්න. ඒ නිසා හැබැයි සත්‍ය දකිනකොට දුක අවබෝධ කරගන්නකොට හේතුන්ගේ විසිර යාමේ මේ ඵලය නැති වෙනවා කියලා ඔබේ ලෞකික මේ පාත්තන සැප නැති වෙන්නේ. හැබෑවටම සැප ඔබට පාත්ත ගන්න පුළුවන්. නොඇලී නොබැඳී නොගැටි හැබෑවට මේ සැනසෙල්ල පාත්තන්න පුළුවන්. කොහෙද සැප තියෙන්නේ? ආහාරවලද? ඇඳුම් පැළඳුම්වලද? ඇඳේද? ගේ දොරද? නැහැ. ඔබේ අවබෝධය තුළ අපේ අවබෝධය තුළ සැප තියෙන්නේ. දැන් සරල ලෙස බලන්න සමහරුන්ගේ ගෙදර තට්ටු දෙකක් තුනක් වෙන්න පුළුවන්. කාමර 10යි 12යි. ඔබ කියන විදිහට වස්තු පහසුකම් ගොඩක් තියෙනවා. ඉන්නේ 4-5 දෙනයි. හැබැයි මට නිින්ද යන්නේ නැහැ කියනවා. එකකවත් එන්න හිතෙන්නේ නැහැ කියනවා. ඔළුව හැරුණුවතේ බැහැල යන්න හිතෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ওই භෞතික දේවල් වල සැප තියෙනවා කිව්වට කොයිතින් සැපත? අද බොහෝ පිරිසක් ඉන්නවා ජීවන්ත පුතේ. ඒකට කියන්නේ ආතතිය කියලා, දුම්නස ක්ලමතේ කියලා. බලාගත්තට බලාගෙන ඉන්න කියාගන්න බැරි තරම් දුකක් තියෙනවා කියන තනිකම පාළුවක් තියෙනවා කියන සමහරු කියනවා මට හරි බයක් තියෙනවා අර ප්‍රිය අය කෙරෙහි. ඒ අය කෙරෙහි මොන වේද කියලා. තනිකම හුදේකලාව දරා ගන්න විදියක් නැහැ. මං හරි අමාරුවෙන් ඉන්නේ. මං දන්නවා ඒගොල්ලෝ හොඳින් ඉන්නවා කරදරයක් නැහැ කියලා. ඒ වුණාට මට හරි දුකයි මතක් වෙනකොට. මට හිත හදා ගන්න පුළුවන් කමන්නේ. ඔය බලන්න. ඔබ සැපයි කිව්වට මේ හිත පරමාර්ථ වශයෙන් වඩලා නැති වුණොත් එහෙම ඒක ඔබ හොයන ඔය සැපයි කියලා කිව්වට ආධ්‍යාත්මික අභ්‍යන්තරය තුල හැබෑවටම ඒ සැප නැහැ. ඔබ නොකියවට දුක්ඛ දෝමනස්සත් එක්ක ඉන්නේ. ඔබ ඒක විග්‍රහ කරගෙන නැහැ. ඔබ තේරුම් අරගෙන නැහැ. කන්න බොන්න ගියා සැපයි කියලා තියෙනවා කිව්වට ඒක ආහාරය දැන් රස තෘෂ්ණාවක් ඇති කරගatiya යුතු නැහැ. ඒ පෝෂ්‍යදාය ලෙස පාත ගන්න ඕනේ. නමුත් සම්මුතිය තුලවත් හරියට ඔබට ඒ ආහාරය ගන්න අවස්ථාවක් තියෙනවද? ඔය සැපයි කියලා කිව්වට. මොකද මේ අතහාර්ථය දන්නේ නැති නිසා. අවබෝධ කරගන්නේ නැති නිසා. පිළිවෙත් මාර්ගයෙන් පුරන්නේ නැති නිසා. සම්පූර්ණ කරන්නේ නැති නිසා. ඒ නිසා ටික ටිකවත් පරමාර්ථ වශයෙන් දැකගත්තම දැන් මේ වේදනාව. සැප කියලා ගත්ත උදාහරණයත් එක්ක එතන අනෝබෝධයට කරගත්තොත් පරමාර්ථ වශයෙන් දැක් ගන්න බැරිනොත් ඒක දුකක් බවට පත් වෙනවා. ඔබ හරියට සීනි බෝලේ වගේ වටෙන් රසවත් දේ අතුරගෙන තියාගන්න පුළුවන් සැපයි කියලා. හැබැයි අභ්‍යන්තරය තුළ කියාගන්න බැරි තරම් දුක්ඛ දෝමනස. ඔය කියාගන්න බැරි තරම් කියන්නේ පින්වත්නි ඒත් අවිද්‍යාවත් එක්ක සකස් වෙලා තියෙන. දැන් පුතේ මේ වේදනා තුන ගැන අපි කිව්වනේ. සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා. අදුක්ඛම සුඛ වේදනා කියන තැන මධ්‍යස්ථයි කිව්වට අවිද්‍යාව එතන සකස් වෙලා තියෙන්නේ. හරියට අවබෝධ කරගත්තේ නැහැ, තේරුම් ගත්තේ නිසා මේ මැද ඉන්නේ. මධ්‍යස්ථ කියන තැන තියෙන්නේ. අන්න ඒ නිසා ඔබ ඔය මම දන්නේ මොකද්ද කියන එක මට කියාගන්න තේරෙන්නේ නමුත් මට දැනෙනව මොකද්ද ඔය එකක් මට දරා ගන්න බැරි බවක් හිතෙත් තියෙනවා, කයෙත් තියෙනවා, වචනවලත් තියෙනවා. හැබැයි මට තේරෙන්නේ මොකද්ද කියලා. ඔය කියන්නේ අවිද්‍යාවෙන් සකස් වෙලා තියෙන. මෙන්න මේ නිසා හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම. හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන අවබෝධයත් එක්ක ඔබ දකිනකොට
අර හමුවීම ධර්මානුකූලව යෙහෙන් හමුවීම ඔබට සැපතක්. හැබැයි ඒක දුකක් බවට පත් කරගන්නේ. ඔය දැන් සැපතෙන් හමු වුණා කියලා ඊට පස්සේ මොකද වෙන්නේ? අනෝබෝධයෙන් ඇලුනොත් රාගයෙන්, ලෝභයෙන්, කාමයෙන්, රතියෙන්, නන්දියෙන් අනෝබෝධයෙන් මමයි, මගේමයි, ස්ථිරයි, මගේ මුළු ලෝකෙම දැන් සම්පූර්ණයි. ඔබ එහෙම කියන්න පුළුවන් නේ? මුළු ලෝකෙම නැති වුණත් ඔබ ඉන්නවා කියලා මට හිතුනොත් ඇති. මුළු ලෝකෙම නැති වුණත් මේ වස්තු ටික මම හොයාගත්තා, මම හරි හම්බ කරගත්තා කියලා හිතුනොත් ඇති. එහෙම හිතන ලෝකෙත් තියෙනවනේ. හිතන අය ඉන්නවනේ. හැබැයි දැන් මතකයිනේ හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු ඵල විපාක සංකත සංකාර හේතුන් විසිර යනකොට ඔය මුළු ලෝකෙම නැති වුණත් කියලා ඔබ හිතෙන් හදාගත්ත බාරගත්ත දේත් ඒක එච්චර තමයි. එහෙමයි අපි හැමදාම. ඇසයි රූපයයි චක්කු විඥානයයි ස්පර්ශයයි සැප දුක් මධ්‍යස්ථ විඳින් කියන සියල්ල මෙච්චර. එතකොට මොකද වෙන්නේ? ඔබ දැන් ධර්මානුකූලව එහෙන් හමු වුණා කිව්වේ. හැබැයි ඒක සංකතය නිසා, සංස්කාර නිසා විසිරීලා යනකොට එකක් තමයි දකින්නේ, අහන්නේ, බලන්නේ ළඟ නැහැ. ඊට පස්සේ ඔබ හිතපු දැකපු රූපෙ නෙමෙයි දැන් ලෙඩ වෙලා ගිලන් වෙලා. එහෙම නැත්නම් ඒ සිතුවිලි ඒ පුද්ගලයා හෝ තමන්ගේ සිතේ සිතුවිලි වෙනස් වෙනකොට ඔය ඉතින් මම ඉස්සෙල්ලා නම් හිතුවා තමයි ලෝකෙම නැති වුණත් ඔබ ඉන්නව නැත්නම් මේ වස්තු තියෙනවා මට ඇති කියලා. හැබැයි දැන් මට ඒක ඇති. දැන් මගේ හිත වෙනස් වෙලා. මට එපා. මම හිතපු දැන් ඔබෙන් වෙන්නෙත් නැහැ. මේ වස්තුන් වලින් වෙලත් නැහැ. මට එපා. මට ඕන නැහැ. මට දැන් අලුත් දෙයක් ඕන. පේනවනේ හිතේ හැටි. අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කන ධර්මයට යටත් කොට පරමාර්ථ වශයෙන් හිත පුරුදු කොට නැතිනම් ওই ටික සිද්ධ වෙනවා. අහලා බලන තමන්ගේ හිතේ ඔබේ හිතෙම ධර්ම කතාවක් හැටියට මානසිකාරය කළ අනුපස්සනා කළා නැවත නැවත මෙනෙහි කළ සති සම්පජඤ්ඤයෙන් විදර්ශනා නුවණින් පරීක්ෂා කොට බැලුවොත් ඔබට පෙනේ ඔබේම සිත ඔබේම සිතුවිලි මොනතරම් වෙනස් කරලා තියෙනවා. මම හිතුවේ නෑ. මුලින් හිතුවේ මේම තමයි. පස්සේ මම හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා. නෑ දැන් මට ඕනේ නෑ. මං ඒ ගත්ත තීරණය වැරදි. සමහර ඒවා වැරදි කියපදේ දැන් හරි කියනවා. මේ විදිහට විවිධාකාරය. දැන් අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කන ධර්මයට යටත් කොට දැක්කම ඔබට සුඛය හඬන්නේ වැළපෙන්නේ නැතුව විදර්ශනාවෙන් යුක්තව හැබෑවටම ධර්මයේ සඳහන් කරන අවේදිත වේදිත සුඛය තුල ඇලීම ගැටීම ලෝභ දෝෂ මොහ සකස් වෙනවා. අවේදිත සුඛය තමයි හැබෑවටම සනසිල්ලක් ලබන්න පුළුවන්. ඒක නිර්ාමිෂ ප්‍රීතියක් හැටියට අපි ගන්නවා ධාන අවස්ථාවේ පටන්. කාමාදී අකුසල ධර්ම බලවත් ලෙස යටපත් වෙන තැන අපි මුලින්ම දකින්නේ ධාන අවස්ථාවෙන් අපනා සමාධිය. අන්න ඒ ප්‍රීතිය හැබෑවටම දක ගන්න පුළුවන්. දැන් ඔබට පැහැදිලිද? මේ සුඛ වේදනාව දුකක් හැටියට දැනගන්න ඕන කිව්වේ දුකට දාන්න නෙමෙයි. දුකෙන් නිදහස් කළා ඔබට හැබෑවටම සන්තුෂ්ටියක් ධර්මානුකූලව රාගය නිසා ඇලීම නිසා ඇදිගත් ඇතිවෙච්ච රිදීමයි වේදනාවත් බැහැර කළා වෙනස් වෙනකොට ඇතිවන දුක් වේදනාව සල්ලියත් උලත් අනුනා වගේ ඇතිවන වේදනාවත් බැහැර කළා සන්තුෂ්ටියකට ගේන්නේ. ඒ නිසා මා මාතෘකා කළ දහම් පාඨය සඳහන් කළා පුතේ අනිච්ච කියන සූත්‍ර දේශනාවෙන් තිස්සෝ ඉමා භික්ඛවේ අනිච්චා සංකතා පටිච්ච සමුප්පන්නා කය ධම්මා වය ධම්මා විරාග ධම්මා නිරෝධ ධම්මා. ඒ අවස්ථා තුන තමයි පුතේ සඳහන් කරන්නේ වේදනා තුන. සැප වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා කියන තුන දකින්න දැන් අපි දැන් විස්තර කළා. එහෙනම් අපි හැමදෙන්නේ අපි දැන් මේ ස්පර්ශය තුලින් නැතිවන වේදනාව පිළිබඳව දවසේ කතා බහ කරද්දී අපි අඳුන දේශනාව නරඹන ශ්‍රවණය කරන පුද්ගලයෙකුට හිතෙන්න පුළුවන් මේ පිළිබඳව අවබෝධයක් ඇති කරගත්තත් කාම ලෝකයක ලෞකික ජීවිතයක් ගත කරන ගිහි පුද්ගලයෙක් මේ කාරණාවන් එදිනදා ජීවිතයට එකතු කරගන්නේ කෙසේද? එලෙස එකතු කරගන්නට පියවරෙන් පියවර අනුගමනය කළ යුතු යම්කිසි ක්‍රමවේදයක් සම්බුද්ධ දේශනාව තුළ සඳහන් වෙලා තිබෙනවද කියලා ඔබ වහන්සේගෙන් ඉතාමත් කෙටි පැහැදිලි කිරීමක් දේශනාව තුළ දැන කියා ගන්නට කැමතියි අපි. ඔව් පුතේ සරල වශයෙන් එතෙන්දී අපි මේ දේශනාවෙම නිරන්තරයෙන් සඳහන් කළ වචන තුනක් තියෙනවා පුතේ. අස්සාද සූත්‍ර දේශනාව තුළම අස්සාද ඒ වගේම ආදීනව නිස්සරණ කියලා. අන්න එතනින් දකින්න. දැන් අපි මේ පෙර ආතුවත් පුංචිම දරුවන්ගේ පටන් සඳහන් කරා පූජා කරපු මල් පරවෙල යනවා කියන එක දකින්න කියලා. මලට සියලු දෙනාම කැමතියි. මල ප්‍රසන්නයි කැමති. හැබැයි මල පරවෙල යන බව දකින්න. අන්න එතනින් අපි කුඩා කාලේ ඉඳලා මේ ගැන සිහිපත් කළා වගේ පියවරෙන් පියවර දැකීමක් තිබෙන්න ඕනේ. තවත් සරලව සඳහන් කළ දැන් ජීවන්ත පුත අහපු ප්‍රශ්නෙටත් එක්ක ගෙදරින් අපිට දකින්න පුළුවන්. දැන් අපි අපේ අම්මා තාත්තා ආච්චිසිය වශයෙන් එතනින් දි รา ගෙන යාම දකින්න පුළුවන්. අසනීපයක් වෙනකොට ලෙඩ වෙනකොට මමත් මේ தත්ත්වයටපත් වෙනවා කියන එක දකින්න පුළුවන්.
ඊළඟට මරණය පිළිබඳව නොදකපු කෙනෙක්, නොඅසපු කෙනෙක්, අත්දැකීම් නොලබපු කෙනෙක් නැති තරන්නේ. එනේ අර දරුව නැති වෙච්ච වෙලාවේ වැළපුණු දුක්ඛුණු හිත සනසන්න බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කිසා ගෞතමියට නොමල ගේකින් අබෑට මිටක් සොයාගෙන එන්න කියලා. ඒ වගේ මේ වගේ සංසිද්ධීන්ගෙන් කුඩා කාලේ ඉඳලා අපිට දකින්න පුළුවන් මේ අපි දකින ලෝකයේ තුල කුමක්ද සිද්ධ වෙන්නේ කියන එක. අර ලෞකික ලෝකයේ තුල සතුට බැහැර කරන්නේ නැහැ. ඔබ සතුට තුල ඉන්නවා. හැබැයි එතන පැහැදිලිව කියනවා ඒ සතුට ධර්මානුකූල කරන්න වෙන්නේ කියලා. නිවැරදි ලෙස පවතින්න ඕන කියලා. දැන් දරුවන්ටත් කියන්නේ ඒකනේ. කුඩා කාලේ ඉඳලා ගුණ ඇති දරුවෙක් හැටියට ගුණ නැන බෙලෙන් යුතු පුතුමිය ඊතාගරු කියලා එහෙමනේ කාව්‍ය තුල දැක්වෙත්. ඒ නිසා බාහිර ඥානයේ හැදිච්චකම වගේම ගුණවත්කමත් ඒක පවතින්න ඕනේ. මලක් වඩා හොඳ වෙන්නේ ප්‍රසන්න වගේම සුවඳක් තියෙන්න ඕනේ පුතේ. අන්න ඒ වගේ අර ලෞකික විශේෂ දැනුම ලබනවා වගේම ගුණයේ සීලයේ තියෙන්නත් ඕනේ. එතකොට ළමා කාලේ ඉඳලම ඒ වයස් ප්‍රභේදයේ අනුව තරුණ වයස වැඩිහිටියෝ ආදී වශයෙන් විවාහයේ දරුවෝ ගෙදර ඔබපත් වෙනවා නම් ඒ ආදී වශයෙන් ඔවුන්ට අර දි รา ගෙන යාම, ලෙඩ දුක්, මරණය, ප්‍රියංගෙන් වෙන්වීම, අකමැති වස්තු පුද්ගලෝ එක්ක අපිට එකතු වෙන්න වීම, අපිට ඕන දේවල් ඔක්කොම මේ ලෝකේ සිද්ධ වෙන්නේ නැහැ. අපි අවබෝධයෙන් යුතුව ඒ උපේක්ෂාවෙන් කටයුතු කරන්න ඕන කියන මේ දේවලුත් අපි කුඩා කාලේ ඉඳලා උගන්වනෝනේ. අපිට ඕන විදියට සියල්ල සිද්ධ වෙන්නේ අපේ සිතුවිලි වගේම අනිත්‍යය පාත්ත ගන්න බෑ. අපි තුලින් දැකලා අපි ධර්මානුකූලව එය දරා ගන්න තරම් අවබෝධයෙන් ඇති කරගන්න ඉවසීමක් පාත්ත ගන්න ඕනේ කියන එක දකිනවා. තව දුරටත් ගියොත් රෝහලකට පිය නගනකොට මමත් මේ ස්වභාවයටපත් වෙනව නේද කියලා දැක ගන්න පුළුවන්. පුතේ මට හැබැයි අත්දැකීම් තියෙනවා සමහරට ඔය බරපතල ලෙස අසනීප වූ අයට සෙත් පතන්න ගියා වැඩියම සමහර තරුණ දරුවෝ අපිව වඩම්මගෙන යන්නේ වඩම්මගෙන ගිහලා වාහනේ පදවාගෙන ගිහිල්ලා එළියට එනකොට කියනවා හාමුදුරුවනේ මේව දැක්කට පස්සේ ජීවිතේ මොකද්ද කියලා හිතෙනවා. මොකද්ද අපි මේ කරන්නේ? උදේ පාන්දර නැගිට වෙලාවෙ ඉඳලා හුස්ම ගන්නවත් වෙලාවක් නැහැ කියලා අනුන් පරද්දගෙන හොඳින් බැරි නම් නරකින් හරි මේව ලබන්න ඕනේ කියලා මොනවද අපි මේ කරන්නේ? මේ ලෙඩ දුක් ඉදිරියේ දැක්කට පස්සේ අර ඉන්න විදිය දැක්කට පස්සේ මේව දැක්කට පස්සේ මොකද්ද මේ ජීවිතේ? මොනවද අපි මේ හොයාගෙන යන්නේ? මොනවද මේ අපි අල්ලන්න හදන්නේ? මොනවද මේ ගහ බැනගෙන නපුරුකම් කරලා වචන පාවිච්චි කළා නපුරු විදියට අනිත්‍යගේ හිත තලා පෙලා දාලා තරහ වෛරය ක්‍රෝධය අහගෙන ඉන්න අයටත් ඒක දීලා මොනවද මේ කරන්නේ? හිතනවා මේ ඔක්කොම දාලා වෙලාවකට ඔබ වහන්සේලා වගේ සනසිල්ලක් හොයාගෙන යන්න ඕනේ. නමුත් දැන් ඉතින් මේ ලෞකික ජීවිතය තුළ එක්ක විවාහ වෙලා දරුවෝ ඉන්නෝ නැත්නම් ඉතින් දෙමව්පියෝ තාම ඉන්නෝ. ඒ ටිකත් එක්ක අපි හිතනවා. නමුත් මොකද්ද මේ ජීවිතයේ තේරුම කියලා එහෙම හිතලා දීර්ඝ හුස්මක් උඩට අරගෙන පහළට හෙල්ල කියා ගන්න බැරි තරම් මහා බරකින් නිදහස් වෙන්න වගේ හිතනවා. අන්න එවනි තැනකින්වත් පුතේ පියවරින් පියවර දකින්න පුළුවන් මමත් මේ වගේ ලෙඩ වෙනවා කියලා. දි รา ගෙන යනවා කියලා. මිය දෙනවා කියලා. මරණයටපත් වෙනවා කියලා දකින්න පුළුවන් නම් මේ පෙන්වා දෙන ධහම තුල තමයි ඔබට පියවරෙන් පියවර දකින්න. එතකොට අස්සාදේ ලෝකයේ ධර්මානුකූල ඔබ පවත්තන්න ප්‍රසන්න ලෙස ජීවිතය පාතන. හැබැයි මතකයිනේ ධර්මානුකූල. සීලේ පිහිටලා. තණ්හා මදමාන දිට්ඨිය හැකි තාද්දුරට සංසිඳවගෙන ජීවිතය පාත්තන්න අස්සාදේ. හැබැයි ආදීනිව දැන් පරමාර්ථ ධර්මයේ තියෙනවා මේ ස්වභාවයටපත් වෙනවා කියලා. අර තරුණ දරුවෝ මා වඩම්මගෙන ගිය සමහර අය සඳහන් කළා වගේ දැන් ඔවුන් ටික ටික අවබෝධය ගත්තනේ. දැනුමින් අවබෝධයට කිය මොකද්ද මේ අපි කරන වැඩි පිරිසක් මේ කරන ජීවිතවල මේ තේරුම ගහ බැනගෙන නපුරුකම් කරගෙන ඕනෝන පරද්ද ගන්න හදාගෙන මේ දේවල් කරන්නේ මේ ස්කන්ධ පංචකේ රූපස්කන්ධේ පඨවි ආදී ධාතුන් විසිරීලා යනකොට මේ தත්ත්වයටපත් වෙනකොට ඊළඟට වේදනා සංඥා සංඛාර විඥාන කියන අනිකුත් ස්කන්ධත් මේ විදියට අනිච්ච දුක් අනාත්ම තිලක්කන්ට යටත් වෙනකොට අපි හිතින්ම අවපු ලෝකේ අතින් එකතු කරගෙන හදාගන්න හදපු ගේ දොර දන දහන කියන ලෝකේ ආධ්‍යාත්මික තමාගේ ලෝකේ හැබැයි ස්වභාවය වැටහෙනවා නේද කියන තැනින් ආදීනෙමේ දැකලා නිස්සරණයට එන. නිස්සරණේ කිව්වේ සම්මුතිය තුල එක්ව හිටියත් ළඟින් හැබැයි පරමාර්ථ වශයෙන් මම සම්මුති මම පරමාර්ථ වශයෙන් මටවත් අයිති නෑ වගේ හේතු ප්‍රත්‍ය කරගෙන හට අරගෙන හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා වගේ මට සැපතක් හමු වීමක් ළඟින් ඉන්නවා කියපු ජීවිතය පාත්තන්න උපකාර වෙච්ච ඔබත් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙලා හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා කියන තැන දැන් දකින්නවනම් නිස්සරණය කිව්වේ
ගතින් ළඟින් හිටියත් හිතින් උපාදාන කරගන්න නැතුව ඉන්න එක ජීවිතයට සන්තුෂ්ටියක් නේ, සනසිල්ලක් නේ. නැත්තම් ඔබ මොනියම් වෙලාවක හෝ කියනවා. දැන් තරුණ දෙමව්පියෝ සමහරට කියන දෙයක් තමයි. දරුවෝ නැතුව, දරුවන්ට මොනවා හරි වුණා. දරුවෝ දකින්න නැතුව, දරුවන්ගෙන් තොර ලෝකයක්. ওই කතාව කියනවා. ඊළඟට සමහරු වැඩිහිටියෝ බවට පත් වෙලා දරුවෝ ආවාහ විවාහයට කළ දීලා ඔයත් හිතනවා. ඊළඟට ස්වාමි භාර්ය විශේෂයෙන්ම තරුණ දරුවෝ ඇලිච්ච බැඳිච්ච අය ඉතින් ධර්මානුකූලව දැන් සම්මුති ලෝකයේ තුල ශ්‍රද්ධා සීල ඡාග ප්‍රඥා ගුණ වඩාගෙන දෙවිය දිව්‍යාංගනාවක් වගේ ජීවිතය පාත්තන්න කියලා ධර්මයේ පෙන්눔 කරනවා. නමුත් සම්මුතිය තුල ඔබ ජීවිතය පාත්තන කීරෝධකී භූතා අඤ්ඤමඤ්ඤම් පේචක්කුවේ සම්පස්සන්තා විහෙරාම කිරී වතුරයි වගේ ඕනෝන් කෙරේ ප්‍රියදෑසින් බලමින් ජීවිතය පවත්තන්න. එනමුත් හිත තුළ මොනතරම් ඇලීම මේවා රාගය වෙන්න පුළුවන්, ලෝභය, කාමය, රතිය වෙන්න පුළුවන්. ඇලීම, බැඳීම, ගැටීම සියුම් ලෙස සකස් වෙන කාමාදී අකුසල ධර්ම මේවා නිසා ඇලෙන හැටි, බැඳෙන හැටි, ගැටෙන හැටි, ඕනෝන් තරහ වෛරයේ ඊර්ෂ්‍යාව පාත්ත ගන්න හැටි, ඒවා අනිත් අයට දෙන්න හදන හැටි මේ දේව හිතලා බලන්න. ඒ නිසා මේවා අස්සාදය ආදීනමය ඊළඟට නිස්සරණයේ ඔස්සේ ගන්නකොට ගතින් හිටියත් හිතින් මේවා දැඩිව ගන්න නැතුව, ඒවා නිසා දුක් විඳින්න නැතුව, පීඩාවටපත් කරගන්න නැතුව, අනිත් හැටත් විපතක් කළ නොකළ යුතුයි කියන ආශ්‍රව ධර්ම සංසිඳවනවා කියන තැනකට හිත පාත්ත ගන්නට තරම් හැකියාවක් තිබෙන්න ඕනේ. මේ තමයි ඔබට මේ ධර්මයක් මුහුක් කරගෙන මේ බාහිර පරිසරය තුළ පැවැත්ම සමග දැන් වර්තමානයේ පවතින ලෙඩ දුක් ඉදිරියේදී පවා ධර්මානුකූල මනසකින් බෞද්ධ ධර්මානුකූල ඔබ නුවණින් දැකලා බලන්න. ජීවිතයේ අර්ථාර්ථය කියන්නේ කුමක්ද කියන එකත් එක දකින්න. දැන් ඔබ හිතලා බලන්න ජීවන්ත පුතේ මේ රෝගයත් එක්ක තව අවුරුදු 2-3ක් යන්න උනොත් මොකද වෙන්නේ? මේ රෝගයත් එක්ක තව අවුරුදු 2-3ක් ජීවත් වෙන්න උනොත් ඔබ හිතලා බලන්න. එතකොට දුර්ලභව ලබාගත් මනුස්ස ජීවිතේ තියෙනවා කියන්නේ අවුරුදු 100යි. ඔක්කොටම 100ක් නෑනේ. ඕනම මොහොතක් අවසන් මොහොත වෙයි. එයින් අවුරුදු 3-4ක්. මේ ලෙඩක් දුකක් එක්ක කෙනෙක් හරියට ආශ්‍රය කරන්න බැරුව, පින්කමක් හරියට යුතුයකමක් සිද්ධ කරගන්න බැරුව, මූණුකට බැඳගෙන ඔබ කියන විදියට නිරන්තරයෙන් හිතලා බලන්න. මේ හැම දෙයක්ම මේ විදියට වුණොත් ජීවිතය ගැන බලන්න. ඉතින් වඩා ධර්මයට නතු වෙලා තව තවත් සත්පුරුෂ වෙන්න ඕනේ. මේ විදියට සත්පුරුෂ කල්යාණවන්ත වෙනකොට ධර්මානුකූලව මට බලවත් වූ විශ්වාසයක් තියෙන පුතේ ආධ්‍යාත්මය අපි සුවපත් වෙනකොට ස්වභාව ධර්මයෙන් මේ ලෙඩ දුක් බැහැර කරලා සම්‍යක් දෘෂ්ටික දෙවියෝ මේ උතුම් දහමට කැමති සම්‍යක් දෘෂ්ටික දෙවියෝ ආරක්ෂාව දීලා අපි ඕනෝන්ටත් උපකාර කරගෙන අපිත් රැකිලා අනිත් අයටත් රැකින මඟ පෙන්වනකොට මේ ලෙඩ දුක් හා අනිකුත් බොහෝ ලෙඩ දුක් බැහැර වෙලා නැවතත් මිනිසයන්ට ලැබිය යුතු නිරෝගී සම්පත්තියට උදා කරගන්න අවස්ථාව සැලසෙන්න පුළුවන්. කාල වේලාව අවසන්ව තියෙනවා. වේදනාව තව දුරටත් අපි ඊළඟ වැඩසටහනේදී සාකච්ඡා කරන පුතේ මේ වේදනාව අනිච්ච, සංකත, පටිච්ච සමුප්පන්න, කය ධම්ම, වය ධම්ම, විරාග ධම්ම, නිරෝධ ධම්ම කියන කොටස් යටතේ සාකච්ඡා කරගෙන ලෞකික වශයෙන් සන්තුෂ්ටිය හැබෑවටම ලබන ආකාරයත් පරමාර්ථ ලෝකෝත්තර උතුම්ම සපත නිවන අරමුණු කරන ආකාරයත් සාකච්ඡා කරන බලාපොරොත්තු වෙමින් දේශනාව සිදු කළ අපටත් ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටම මේ වෙනුවෙන් සහභාගී සම්බන්ධයේ කටයුතු කළ අපේ ජීවන්ත පුතුණුවන් අපේ පින්වත් අධ්‍යක්ෂක ස්වාමින් වහන්සේ ඇතුළු අනුශාසක ස්වාමින් වහන්සේ ඇතුළු බෞද්ධ කාර්ය මණ්ඩලයේ හැමතත් විශේෂයෙන්ම අද දවසේ දායකත්වයේ උසල පින්තුන්ලාටත් හැමතෙම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම උපනිශ්‍රේ වේවායි ඊටමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. සදහවත්නි ස්පර්ශය තුලින් ඇතිවන සුඛ වේදනාවත් ඒ වගේම දුක් වේදනාවත් කියන කාරණාවන් පිළිබඳව ඊටමත් සරලව හරවත් දේශනාවක් අපේ දේශකයන්න් වහන්සේ මේ හෝරාවක තුල අපිට පහදා දෙන්නට කටයුතු කළා. කෙසේ වෙතත් අපිට ලැබී තිබෙන කාල වේලාව අවසන් වන නිසා අද දවසේ දේශනාව අවසන් කරන්නටයි මේ සෝදානම් වන්නේ. අද සුපසන් ජීවිතයේ වැඩසටහනට දායකත්වය ගනිමින් කටයුතු කළා ඉතාලියේ රෝම් නගරයේ පදිංචි ගාමිණී කරුණාසේන පුතුණුවන් ඇතුළු ඒ පවුලේ පින්වත් පිරිස විසින්. ඉතින් මේ පවුලේ පින්වත් පිරිසට පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරමින් ඔවුන්ගේ අරමුණු පැහැදිලි කරමින් පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරන්නට අපේ ගෞරවනීය දේශකයන් වහන්සේට අවස්ථාව ලබා දෙනවා. සදහවත් පින්වත්නි, දායකත්වයේ ඉස්ලු පින්නතුන්ලා වෙනුවෙන් සෙත් ප්‍රාර්ථනා කරනවා. මියගේ ඥාතීන් වෙනුවෙන් පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා.
ඉතාලියේ රෝම් නගරයේ පදිංචි ගාමිණී කරුණාසේන පුතුණුවන් ඇතුළු සිය පවුල විසින් පසුගිය ඔක්තෝබර් මාස 8 වන දින එනම් මාසකට පෙර අභාප්‍රාප්ත කැලණිය ගෝනවල බියගම් පාරේ වලව්වත්ත අංක 73 දරණ නිවසේ පදිංචිව සිටි තම දයාබර මෑණියන් වහන්සේ වන සැලී නෝරා ද කරුණාසේන මහත්මිය නමින් ඒ වගේ මෙයට වසර 21කට පෙර අභාප්‍රාප්ත තම පියාණන් වහන්සේ වන KPG අබේවංශ කරුණාසේන මහත්මයාණන් නමින් පුණ්‍යානුමෝදනා සිදු කරන්නට නිවන් මඟ අරමුණු වේවා කියලා සම්මා ප්‍රඥා පහළ වේවා කියලා පින්වත් පුතුණුවන් ඇතුළු පවුලේ හැමදෙනා විසින් ප්‍රාර්ථනා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වෙනුවෙන් මේ උතුම් සද්ධර්ම සාකච්ඡා දේශනාවෙහි පින්වත් දායකත්වයේ ඉසිලුවා. ඒ වගේම මේ දිනවල අප මව්බිමේ මෙන්ම විදේශයන්හි කොරෝනා වසංගතයෙන් පීඩා විඳින සියලුම දනන්හට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරන්නට එතුමා ඇතුළු පින්වත් පිරිස බලාපොරොත්තු වන ඊ타ම උතුම් සත්ක්‍රියාවක් ආශිර්වාදයක් කරන්නට බලාපොරොත්තු වෙනවා. ධර්ම දේශනා පැවැත් වූ දේශකයන්න් වහන්සේ ඇතුළු සංවිධානය කරන ලද හැමතත් කරුණාසේන පවුලේ සියලු ඥාතීන්ටත් මේ භවයේදීම ධර්මාබෝධය ලබා උතුම් නිර්වාණ අවබෝධයේ පිණසම හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කරනවා. ඉතාලියේ රෝම් නගරයේ පදිංචි ගාමිණී කරුණාසේන පුතුණන් ඇතුළු සිය පවුල විසින් මුලින් සඳහන් කළ අදහස් පෙළම ඒ සඳහන් කොට තිබෙන්නේ. ඒ අදහසම නැවත සිහිපත් කරමින් මෙතෙක් වේලා මේ සියලු ආකාරයෙන් රැස් කළා වූ පුණ්‍ය ධර්මියෝ ඉහතනම් සඳහන් කළ ඒ පින්වත් මෞතුමියන් පියාණන් ඇතුළු ඒ වගේම මේ උතුම් දේශනාව සාකච්ඡාම සුපසංජීවිතයේ සද්ධර්ම විවරණ සාකච්ඡාව ශ්‍රවණය කළ නැරඹූ ඔබ හැම නමින් මේ දුනු සියලු ඥාති හිත මිත්‍රාදීන් නමිනුත් මේ පින් අනුමෝදන් වේවා. ඒ හැම නිදුක්ව නිරෝගීව සුවපත් ඊතා ඉක්මන් අවස්ථාවකම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවනින් සැනසෙත්වායි ප්‍රාර්ථනා කරමු. ඉදන් වූ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදන් වූ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදන් වූ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. පින් කැමති සියලු දෙවියන් පුණ්‍යානුමෝදනා ලබා සතුට වන්න. එසේ සතුටටපත් වුණා වූ සියලු දෙවියන්ගේ කරුණා මෛත්‍රිය දායකත්වයේ ඉසුළු ගාමිණී කරුණාසේන මහත්මයාණන් ඇතුළේ පවුලේ හැමටත් ඒ වගේම මේ උතුම් දේශනාව ශ්‍රවණය කළ මේ රටේ හොල්ලව කොතනක හෝ වෙසමින් ඒ ඔබ හැම දිනාටමත් ජීවන්ත පුතුණුවන් ඇතුළු කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත් ඒ වගේම කොරෝනා උදුරින් පීඩා විඳින හැම දිනාටමත් නිදුක් වෙලා නිරෝගී සුවපත් වෙලා සියලු කායික මානසික සුවයන් නොඅඩුව සැලසේවා. පුණ්‍යානුමෝදනා ලබන සියලු දෙවියන්ගේ රැකවරණය ආරක්ෂා නොමදව වේවා. එම දෙවියෝද ධර්මාබෝධය ලබා සැනසෙත්වායි පින්පතා සාදු කියන්න. අවසානයේ හැම දිනාටම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මාබෝධයෙන් අමා නිවන් පිණසම උපනිශ්‍රය වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ලෝක ශාසනං.